Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you when as a conjunction. අද දවසේ මම ඔබට when කියන පදය conjunction එකක් නොයසේනම් සම්බන්ධක පදයක් ලෙස නිවැරදිව භාවිත කරන ආකාරය උගන්වන්නයි මේ සූදානම් වන්නේ. when ගේ සිංහල තේරුම් තමයි විට සහ කොට කියන එක. අපි සාමාන්‍යයෙන් එදිනෙදා කතනයේදී විට කියන්නේ අපි කියන්නේ කොට කියලා. මම එනකොට මම එහෙ යනකොට අන්නේ ආකාරයට අපි කියන්නේ නේද? විට කියලාත් කියනවා. ප්‍රායෝගික කතනයේදී එයම කොට කියලා අපි අදහස් ප්‍රකාශ කරනවා. හොඳයි. අපි when සමග past continuous tense වාක්‍ය භාවිත කරලා නිතරම අදහස් ප්‍රකාශ කරනවා. මොකද්ද past continuous tense වාක්‍යයක් කියන්නේ? මෙන්න මේ වාක්‍ය බලන්න. I am going home. මම ගෙදර යමින් සිටිනවා. එය present continuous tense වාක්‍යයක්. I am going home. මම ගෙදර යමින් සිටිනවා. එහි past continuous tense වාක්‍ය මොකද්ද? I was going home. මම ගෙදර යමින් සිටියා. I was going home. මම ගෙදර යමින් සිටියා. මම ඊයේ ගෙදර යමින් සිටියා කියලා කොහොමද කියන්නේ? I was going home yesterday. I was going home yesterday. මෙන්න මේ වාක්‍යයට අපිට පුළුවන් when දාන්න. මම ඊයේ ගෙදර යමින් සිටින විට කොහොමද කියන්නේ? When I was going home yesterday. When I was going home yesterday. මම ඊයේ ගෙදර යමින් සිටින විට. අපි සම්පූර්ණ අදහසක් කියමු. මම ඊයේ ගෙදර යමින් සිටින විට මට කසුන්ව මුණ ගැසුණා. මට කසුන්ව මුණ ගැසුණා. When I was going home yesterday, I met කසුන්. ඊගා වාක්‍ය simple past tense වලින් තමයි භාවිත කරන්නේ. When I was going home yesterday, I met කසුන්. meet හමු වෙනවා. එහි අතීත කාලයේ met හමු වුණා. මට කසුන්ව හමු වුණා. හොඳයි අපි තවත් වාක්‍යයක් නිර්මාණය කරමු when භාවිත කරලා. මම ඊයේ දවල් කෑම ගනිමින් සිටින විට ඔවුන් මෙහි ආවා. කොහොමද කියන්නේ? මම ඊයේ දවල් කෑම ගනිමින් සිටියා කියලා. past continuous tense වාක්‍යයක්. I was having lunch yesterday. I was having lunch yesterday. මම ඊයේ දවල් කෑම ගනිමින් සිටියා. මම ඊයේ දවල් කෑම ගනිමින් සිටින විට කියනකොට when කියන පදේ මුලින් තියලා වාක්‍ය කියන්න. When I was having lunch yesterday. මම ඊයේ දවල් කෑම ගනිමින් සිටින විට. When I was having lunch yesterday. ඔවුන් මෙහි ආවා. come එනවා. එහි අතීත කාලය came. They came here. When I was having lunch yesterday, they came here. හොඳට කටට හුරු කරගන්න, ලස්සනට අදහස ප්‍රකාශ කරන්න හොඳ අවබෝධයෙන්. When I was having lunch yesterday, they came here. මම ඊයේ දවල් කෑම ගනිමින් සිටින විට ඔවුන් මෙහි ආවා. හොඳයි. අපි තව වාක්‍යයක් නිර්මාණය කරමු. අපි නිතරම මෙන්න මෙහෙම අදහස් කියනවා. මම ඊයේ ටීවී බල ඉන්නකොට ලයිට් ගියා. මම ඊයේ ටීවී බල ඉන්නකොට ලයිට් ගියානේ. මෙන්න මෙහෙම අදහස් අපි එදිනෙදා කතනයේදී කියනවා. කොහොමද නිවැරදිව when භාවිත කරලා මෙය කියන්නේ? මම ඊයේ ටීවී බලමින් සිටියා කියලා කොහොමද කියන්නේ? I was watching TV yesterday. I was watching TV yesterday. මම ඊයේ ටීවී බලමින් සිටියා. දැන් අපි when දාලා මම ඊයේ ටීවී බලමින් සිටින විට කියලා කොහොමද කියන්නේ? When I was watching TV yesterday. හොඳට කටට හුරු කරගන්න. 3-4 පාරක් කියන්න. When I was watching TV yesterday. මම ඊයේ ටීවී බලමින් සිටින විට. light ගියා. The lights went out. හොඳට මතක තියාගන්න. light ගියා කියලා කොහොමද කියන්නේ? The lights went out. The lights went out. When I was watching TV yesterday, the lights went out. ඒ විදිහට ඔබට කියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට when වාක්‍ය දෙවනුව භාවිත කරන්නත් පුළුවන්. The lights went out when I was watching TV yesterday.
The lights went out when I was watching TV yesterday. Light ගියානේ මම ඊයේ TV බල ඉන්නකොට. ඒ විදිහට අදහස් ප්‍රකාශ කරන්නත් පුළුවන්. හොඳින් මතක තියාගන්න when වාක්‍ය ඔබට පළමුව හෝ දෙවනුව භාවිත කරන්න පුළුවන් අදහස් ප්‍රකාශ කිරීමේදී. හොඳයි. අපි තවත් දීර්ඝ වාක්‍යයක් නිර්මාණය කරමු මෙන්න මේ විදිහට. මම ඊයේ ගඟේ නනා ඉන්නකොට මම ලොකු එහෙම නැත්නම් මම තඩි කිඹුලෙක් දැක්කා. ටිකක් දිග වාක්‍යයක් කලබල වෙන්න එපා බය වෙන්න එපා ඔබට පුළුවන් මේක අල්ලගන්න. මම ඊයේ ගඟේ නාමින් සිටියා කියලා කොහොමද කියන්නේ? I was having a bath in the river. I was having a bath in the river. මම ඊයේ ගඟේ නාමින් සිටියා. නනා සිටියා. I was having a bath in the river. Have a bath කියන්නේ නානවා. I was having a bath in the river. මම ඊයේ ගඟේ නාමින් සිටියා. මම ඊයේ ගඟේ නනා ඉන්නකොට කොහොමද කියන්නේ? when දාන්න මුලට. When I was having a bath in the river. When I was having a bath in the river yesterday. මම ඊයේ ගඟේ නනා ඉන්නකොට මම තඩි කිඹුලෙක් දැක්කා. see දකිනවා එහි අතීත කාලය saw. I saw මම දැක්කා a big crocodile. ලොකු කිඹුලෙක් තඩි කිඹුලෙක්. I saw a big crocodile. මම දැක්කා ලොකු කිඹුලෙක්. දැන් දීර්ඝ වේ අදහස කියන්න ලස්සනට. When I was having a bath in the river yesterday, I saw a big crocodile. හොද්දට අවබෝධ කරගන්න, කටට හුරු කරගන්න නිතරම අපිට අවශ්‍ය වෙන පදයක් තමයි when කියන පදය සම්බන්ධක පදයක් ලෙසට. හොඳයි. ඒ රටාව වගේම එදිනෙදා අදහස් ප්‍රකාශ කරනකොට අපි when සමග simple present tense වාක්‍යයක් භාවිත කරලා ඊගා වාක්‍ය simple future tense වලින් බහුලව අපි තියනවා. when සමග simple present tense වාක්‍යයක් භාවිත කරලා ඊගා වාක්‍ය simple future tense එකෙන් තියනවා. මෙන්න බලන්න උදාහරණය. සුනිල් ආවිට නැත්තම් සුනිල් ආපුහම අපි පිටත් වේවි. නැත්තම් අපි පිටත් වෙනවා. සුනිල් පැමිණි විට සුනිල් ආවිට කියන එක තමයි මම සුනිල් ආපුහම කියලා අපි එදිනෙදා කතා කරන විදිහට කීවේ. when Sunil comes. When Sunil comes. සුනිල් ආවිට පැමිණි විට ආපුහම when Sunil come නෙවෙයි සුනිල් ඒක වචන නිසා simple present tense වලදී comes කරන්න ඕන ක්‍රියාපදයක්. when Sunil comes සුනිල් ආවිට අපි පිටත් වෙනවා. අපි පිටත් වෙයි. පිටත් වෙනවට කියන්නේ leave කියලා. leave පිටත් වෙනවා. අපි පිටත් වෙයි. we will leave. we will leave. අපි පිටත් වෙනවා. when Sunil comes we will leave. හොඳට මතක තියාගන්න simple present tense දැම්මොත් when සමග ඊගා වාක්‍ය simple future tense කරන්න අමතක කරන්න එපා. තව උදාහරණයක් බලමු. මට රස්සාවක් හම්බ වුණාම මම ඔයාව මැරි කරනවා. මේ අනාගතේ කරන දෙයක් තමයි කියන්නේ. මට රස්සාවක් ලැබුණාම මම ඔයාව මැරි කරනවා. තරුණ තරුණියෝ මේ වගේ අදහස් කියනවා නේද? විශේෂයෙන් තරුණයෝ කියනවා. මට රස්සාවක් ලැබුණාම when I get a job. when I get a job මට රස්සාවක් ලැබුණාම මම ඔයාව මැරි කරනවා. I will marry you. I will marry you. ඒක අපිට මෙහෙම කියන්න පුළුවන්. I will marry you when I get a job. I will marry you when I get a job. ඒ විදිහට කියන්න පුළුවන්. ඔබට ප්‍රමුඛ කරන්න ඕන මොකක්ද? ඒ අදහස ඔබ පළමුව කියන්න. ඔබට ප්‍රමුඛ කරන්න ඕන මම ඔයාව බඳිනවා කියන එක නම් මම ඔයාව මැරි කරනවා කියන එක නම් I will marry you කියන අදහස පළමුවෙන් කියලා ඊගාවට when I get a job කියන වාක්‍ය නැත්නම් when සම්බන්ධක පදය යොදාගෙන කියන වාක්‍ය දෙවනුව කියන්න. හොඳයි. අපි තව එක උදාහරණයකට යමු. අම්මා එනකොට එයා මට ටෝයි කාර් එකක් ගෙනෙයි. දැන් පොඩි ළමයෙක් කියනවා අම්මා එනකොට එයා මට ටෝයි කාර් එකක් ගෙනෙයි. අම්මා එනකොට when mother comes. අම්මා එනවා mother comes. when mother comes අම්මා එනකොට when mother comes අම්මා එනකොට එයා මට ටෝයි කාර් එකක් ගෙනෙයි. ටෝයි කාර් කියන්නේ සෙල්ලම් කාර් එකක්. bring කියනවා ගේනවා. she will bring එයා ගෙනෙයි.
She will bring me. එයා මට ගෙනෙයි a toy car. සෙල්ලම් කාර් එකක්. When mother comes, she will bring me a toy car. When mother comes, she will bring me a toy car. අන්නේ විදිහට තමයි අදහස නිවැරදිව කියන්නේ. හොඳින් මතක තියාගන්න එදිනෙදා නිතරම අවශ්‍ය වෙන පදයක් තමයි when කියන පදය සම්බන්ධක පදයක් ලෙසට. හොඳයි එහෙනම් අපි තවත් lesson එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.